මම සීසර් බම් මට පේන්ඩ බෑ ඔය පප්පල 70 පුරුත්ත මගේ සෙම්පතියොත් බං අට පාස්ටිකයි මහාචාරය ගත්තේ හොරාට තර තටමල පුටුව ගත්තේ දැන් මැරෙන්නෙත් මේකේ නිදාන තොපි කෑ ගැහුවොත් එක යවනවා මට ලම්දත් දැන් ළඟ පාත මම වෙලේම පෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත පියෝ පැට්‍රා තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න සාධාරණ කොටාට කතා කරලා මම දුන්න තොපිට වැඩ 12 තොපි දිනුවත් මම මේ පුටුව දෙන්නේ නෑ යන්නේ දුම්මල ගැහුවත් අර පප්පල පුප්පල අරගල කෙරුවොත් දාපිය සිංහොන්ට කණ්ඩ තොපි කණ්ඩ නැතුව අඬ ඉඳපිය මම දෙන්නේ නෑ කපි දාන වතුර ඔය හම්පඩ නාකිවේ දාමයි කැවේ මම හංගන් ගැව්වතුරුම් උන් අරිස්සේ බිලා මේ සෙබළු කුටි කෑවේ දැන්නම් උන්ට වලිප්පු අර වෙදාව උස්සලා අල්ලන් වර ඔය රහස දැනගන්න බම්බු දැන් ඊට පස්සේ තොපි කෑ ගැව්වොත් මම දෙන්නේ ඇද වෙන්න කොම්බු මගේ මෝඩ සෙබළු රට වටේට දාන්න පැයකට එක පප්ප ගානේ මේ උස්සන්න කියෝ පැට දෑගි කරපු කිඹුල්ලුන්ට රැට ගන්න පප්ප ගානේ ඩෙවල් කරලා නයිල් ගගේ පා කරන්න වෙලේම බෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත කියෝ පැට්‍රා තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න එකෙක් ඇවිල්ලා පොඩ ඩාන්ඩෝන් කෙරුවා මොකද කිව්වේ මොකුත් නෑ මෙතන ලබ්බ බැහැල වගේ ඉන්නතුව ගිහිල්ලා පප්පගම විනාශ කරනවා යනවා ඕනං කියයිනේ පප්පලා අල්ලන්න හොල්ලන්න මිලිකණ්ඩ වලලා උන් සැපගන්න අපි ගුටි ගන්න උන් රජ වෙන්න අපි හිර වෙන්න එතකොට බල්ලා කුකුලා පරවිය මුගටිය මුන් පක්ෂේ බෙදිලා කෙලවිලා මක බැරිලා රට රොත්ත පිටින් කුණු වෙලා හැඳි කැවිලා ගම බුරුතු පිටින් අහු වෙලා රැවටිලා මම කරගෙන ගියේ මට දුනු දියුටි අර සීසර් රඳින්නේ කොළ පැන්ටිය ඔය ඔක්කොම දැන් මේ යාළුව කට්ටිය අවර බොන්නේ එකට මේ සීනි ප්ලේන් එක දෙක ලොකු උන්ගේ ලොකු හොඩ උන් හරි සූස්තරෙන් පැන බෝඩ් දැන් එක මෝස්තරේ තන මඩර් දැන් මේම ගියොත් ලංකාව ඕවර් බං ආශ්චර්ය කොට සරමේ රෙද පල්ල පැත්තෙන් කොනකට බේරුනේ රට රකින්න මම මේ ආවේ දැන් මට කඩේ ගිහින් ඇති වෙලානේ මෙහෙම අර සීන් බා වෙන්නේ සීසර් නං ආතල් එකේ ඉන්නේ උරේ කියනකොට හෙමින් කියපන්කෝ අස්සයා කුලප්පු වෙනවා උරේ කියනකොට හෙමින් කියපන්කෝ අස්සයා කුලප්පු වෙනවා මම සීසර් බම් මට පේන්න බෑ ඔය පප්පල 70 පුරුත්ත මගේ සෙම්පතියොත් බං අට පාස්ටිකයි මහාචාරය ගත්තේ හොරාට තර තටමල පුටුව ගත්තේ දැන් මැරෙන්නෙත් මේකේ නිදාන තොපි කෑ ගැහුවොත් එක යවනවා මට ලම්දත් දැන් ළඟ පාත හැම වෙලේම බෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත පියෝ පැට්‍රා තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න සීසර් උනාට වඩා හොඳයි වෙන මොකෙක් හරි කෙනෙක් වුණා නම් පප්පලා අල්ලන්න හොල්ලන්න මිලිකණ්ඩ වලලා උන් සැපගන්න අපි ගුටි ගන්න උන් රජ වෙන්න අපි හිර වෙන්න එතකොට බල්ලා කුකුලා පරවිය මුගටිය මුන් පක්ෂේ බෙදිලා කෙලවිලා මක බැරිලා රට රොත්ත පිටින් කුණු වෙලා හැඳි කැවිලා ගම බුරුතු පිටින් අහු වෙලා රැවටිලා මම කරගෙන ගියේ මට දුනු දියුටි අර සීසර් රඳින්නේ කොළ පැන්ටිය ඔය ඔක්කොම දැන් මේ යාළුව කට්ටිය අවර බොන්නේ එකට මේ සීනි ප්ලේන් එක දෙක ලොකු උන්ගේ ලොකු හොඩ උන් හරි සූස්තරෙන් පැන බෝඩ් දැන් එක මෝස්තරේ තන මඩර් දැන් මේම ගියොත් ලංකාව ඕවර් බං ආශ්චර්ය කොට සරමේ රෙද පල්ල පැත්තෙන් කොනකට බේරුනේ
රට රකින්න මම මේ ආවේ දැන් මට කඩේ ගිහින් ඇති වෙලානේ මෙහෙ මාර සීන් බව වෙන්නේ සීසර් නං ආතල් එකේ ඉන්නේ උරේ කියනකොට හෙමින් කියපන්කෝ අස්සයා කුලප්පු වෙනවා දමස්සම ප්‍රොබිසි තිස්සම ඉති මග හැරි ගිය අවස්සානේ කලකට ඉස්සලගේ වඳන විස්වල මල්ලකට බැස්ස මේ අස්සෑනින් කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මගේත් මම පන පිටින් සඳමාලි සිදියන සන්තගේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ පස්සෙකෙදි දැකපු ගම වැදුන බොක්කේ කිපිලිවෙලකට මුල ඉඳන්ම සෙමෑරියන හැක්කේ අන්ද මන්ද උනායකි බස්ස පිලුකු බෝලේ මගේ උකසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන් කල් ගියා ටික බිර ගෙවුනා එක දෙක සුදු මූණ පුරතලය හැමදේම දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇඩ්ඩි ගහලා මත්තන් චෝර වෙනවා මගේ දුක කෝටි පාටි බෑනා මගේ නැන්නගේ සුදු බෑනා දුර ඉඳන් ඔට දාන බව මට හොඳින් පේනා කලහන්නි මහසෝනා හරන්තියා මගේ නෝනා මගේ කැස්ස වගේ පිටට පොඩ්ඩක් අට්ටු කරවංචාන ඒ ඔයා මගේ අන කියලා ඔළුව ඉබලා සින්දු කියලා හිටපු එකේ ගියා ඔට්ටු පුරපු ලෙන්සුවක් තියලා අපේ අම්මා බත් අනලා කට මට කවලා අහනකෝ පුතේ අර උඹේ සුදු නෝනා සීසර් රැප් ඩයිලේ මම සීසර් බම් මට පේන්ඩ බෑ ඔය පප්පල හැත්ත පුරුත්ත මගේ සෙම්පතියොත් බං අට පාස්ටිකයි මහචාර ගත්තේ හොරාට තර තටමල පුටුව ගත්තේ දැම් මැරෙනෙත් මේකෙ නිදාන තොපි කෑ ගැහුවොත් එක යවනවා බට ලම්දත් දැන් ළඟ පාත මම වෙලේම පෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත කියෝ පැට්‍ර තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න සාධාරණ කොටාට කතා කරලා මම දුන්න තොපිට වැඩ 12 තොපි දිනුවත් මම මේ පුටුව දෙන්නේ නෑ යන්නේ දුම්මල ගැහුවත් අර පප්පල පුප්පල අරගල කෙරුවොත් දාපිය සිංහොන්ට කණ්ඩ තොපි කණ්ඩ නැතුව අද අඬ ඉඳපිය මම දෙන්නේ නෑ කපි දාන වතුර ඔය හම්පඩ නාකිවේ දාමයි කැවේ මම හංගන් ගැව්වතුරුම් උන් අරිස්සේ බිලා මේ සෙබළු කුටි කෑවේ දැන්නම් උන්ට වලිප්පු අර වෙදාව උස්සලා අල්ලන් වර ඔය රහස දැනගන්න බම්බු දැන් ඊට පස්සේ තොපි කෑ ගැව්වොත් මම දෙන්නේ ඇද වෙන්න කොම්බු මගේ මෝඩ සෙබළු රට වටේට දාන්න පැයකට එක පප්ප ගානේ මේ උස්සන්න කියෝ පැට දෑගි කරපු කිඹුල්ලුන්ට රැට ගන්න පප්ප ගානේ ඩෙවල් කරලා නයිල් ගගේ පා කරන්න වෙලේම බෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත කියෝ පැට්‍ර තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න එකෙක් ඇවිල්ලා පොඩ දාන්න ඕන් කෙරුවා